විශේෂ මෙහෙයුම් ඒකකයක් පිහිටවලා තියෙනවා. මේ මෙහෙයුම් ඒකකයේ මූලික අරමුණ තමයි විදේශ රටවලින් මේ ආපදා තත්ත්වයට අවශ්‍ය කරන උපකාර උදව් ලබා ගැනීම. ඒ වගේම විදේශ රටවල විවිධ රැකියාවල් යුතු ශ්‍රී ලාංකිකයෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඒ අය අද මේ ලංකාව පත් වෙච්ච විපත්තිකාරී තත්ත්වයට උදව් උපකාර කරනවා. මේ සියලු දේවල් සම්බන්ධීකරණය කරන්න තමයි අපි මේ විශේෂ ඒකකය පිහිටවලා තියෙන්නේ. දැනටමත් ලෝකයේ විවිධ රටවලින් අපිට විශාල ප්‍රමාණයක් ආධාර උපකාර ලැබුණා. මුදවා ගැනීමේ කණ්ඩායම් අපිට එව්වා. ඒ සඳහා විශේෂිත ගුවන් යානා ලංකාවට එව්වා. සෞඛ්‍ය උපකරණ සහිතව වෛද්‍ය කණ්ඩායම් ලංකාවට එවමින් තියෙනවා. විවිධ ආකාරයෙන් උදව් උපකාර කරන්න ලෝකයේ සියලුම රටවල් අපිත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නවා. ඉතින් අපි සතුටු වෙනවා. මෙවැනි තත්ත්වයකදී සියලුම ලෝකයේ රටවල් අපිත් එක්ක අත්වැල් බැඳගෙන මේ ඛේදනීය තත්ත්වයෙන් රට මුදව ගන්නත්, රටේ ජනතාව මුදව ගන්නත් ජාත්‍යන්තර සහයෝගය අද අපිට නොමදව ලැබෙමින් තියෙනවා. ඒ වගේම ලෝකයේ විවිධ රටවල ජීවත් වෙන ශ්‍රී ලාංකිකයොත් මේ තත්ත්වයේදී අපිට විශාල වශයෙන් උදව් උපකාර කරමින් තියෙනවා. ඒ සියල්ල සම්බන්ධීකරණය කරන්න තමයි අපේ මේ විශේෂ මෙහෙයුම් ඒකකයෙන් අද සිදු කරනු ලබන්නේ.